හලෝ කොහොමද ඔයාලට කොරියන් ප්‍රොඩක්ට්ස් වලට ආස ඔයා වෙනුවෙනුයි මේ වීඩියෝ එක. Farmstay 24 karat gold and peptide perfect ampoule cream. මේ වගේ ලස්සන පැකේජින් එක තමයි මේ ප්‍රොඩක්ට් එක එන්නේ. made in Korea. ඒක ඔයාලා දන්නවනේ. ක්‍රීම් එකක් කිව්වට මේක ජෙල් ටයිප් මොයිස්චරයිසර් එකක්. ඉතින් මේ මොයිස්චරයිසර් එකේ ප්‍රධාන වශයෙන් එයාලා අඩංගු කරලා තියෙනවා 24 karat gold dust, niacinamide, royal jelly extract, propolis extract සහ honey extract. මේක පාවිච්චි කරලා ඔයාලට golden glow healthy skin එකක් ලබා ගන්න පුළුවන්. fine lines, wrinkles, patches, blackheads නැති කරගෙන skin එක bright කරගන්න පුළුවන්. ඒ වගේම මේ ක්‍රීම් එක ඇප්ලයි කරාම ස්කින් එකට කිසිම අපහසු බවක් දැනෙන්නේ නැහැ. හැමට හරිම කූල් බවක් දැනෙනවා වගේම මෘදු සුවඳකින් යුක්ත ක්‍රීම් එකක්. මෙන්න මේ වගේ ලස්සන yellow color එකක් තමයි මේ ක්‍රීම් එකේ තියෙන්නේ. ඉතින් හැමදාමත් කියනවා වගේ විශේෂම දේ මේක පාවිච්චි කරලා ඔයාලට දවස් 3-7න් ප්‍රතිඵල ගන්න බෑ. ඉවසීමෙන් දිගු කාලිනව භාවිතා කිරීමෙන් ස්කින් එක වාට කලර් අප් කරගන්න පුළුවන්. අනික ජෙල් ටයිප් මොයිස්චරයිසර් එකක් නිසා ඔයිලි ස්කින් එකටත් පාවිච්චි කරන්න පුළුවන්. SPF අඩංගු නැහැ ඔයාට සන් ක්‍රීම් එකක් පාවිච්චි කරන්න වෙනවා. මේක දවල් කාලයේදී පාවිච්චි කරනවා නම් නැත්තම් වඩාත්ම සුදුසුයි ඔයා රාත්‍රී කාලයට මේක පාවිච්චි කරනවා නම්. වැදගත්ම දේ තමයි රිසල්ට් ඒ විදිහටම ලබා ගන්න ඔයා ඔරිජිනල් ප්‍රොඩක්ට්ස් ඉවසීමෙන් පාවිච්චි කරන්න කියලා මතක් කරනවා. වීඩියෝ එක කාටම හරි වැදගත් වෙන්නේ නැති කියලා හිතනවා. ඉතින් මගේ channel එකේ වීඩියෝ බලන ඔයාට ගොඩාක් ස්තුතියි. ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.